රුපියල් 2600කට අයිටම්ස් 7ක් එක්කම ඔන්න ඔයාට ෆ්‍රී ඩෙලිවරිත් එක්කම ගෙදරටම ගෙන ගන්න පුළුවන් පැකේජ් එකක් තියෙනවා. අපි බලමු මේකේ මොනවද තියෙන්නේ කියලා. පළවෙනි එක තමා මෙන්න මේ සිලිකන් බාත් බ්‍රෂ් එක. ඉතින් මේකේ විශේෂත්වය වෙන්නේ මෙන්න මේ ලිඩ් එක ඔයාලට ගලවලා අයින් කරන්න පුළුවන්. මේක ඇතුළට ඔයාලට ෂැම්පූ එහෙම නැත්නම් බොඩි වොෂ් දාලා ඔයාගේ ස්කින් එක, හෙයා එක ක්ලීන් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා වගේම මෙන්න මේ සිලිකන් කෙඳි නිසා ඔයාගේ හිස කෙස් වලට හමට ඩැමේජ් එකක් වෙන්නේ නැති වෙන්න හොඳින් ක්ලෙන්ස් කරගන්න, හොඳින් ක්ලීන් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ බොක්ස් එකක තමයි ඔයාලට මේ ප්‍රොඩක්ට් එක හම්බෙන්නේ. ඉතින් ඊළඟට මෙන්න මේක තියෙනවා. මේක තමයි අයිබ්‍රෝස් ඔයාලට කැමති විදිහට හදාගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ අපර් ලිප් එකේ තියෙන අනවශ්‍ය රෝම ඉවත් කරගන්න පුළුවන් බියුටි ටූල් එකක්. මේක චාර්ජ් කරලා තමයි යූස් කරන්න තියෙන්නේ. ඒ වගේම මේක 18 karat gold වලින් ප්ලේටඩ් නිසා ස්කින් එකට කිසිම හානියක් වෙන්නේ නැහැ. මෙන්න මේ ස්විච් එකෙන් ඔන් කරන්න තියෙන්නේ. ඊළඟට අපිට මේකෙන් ඔෆ් කරගන්න පුළුවන් වගේම මේක චාර්ජ් කරලා තමයි පාවිච්චි කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට මේකෙදි චාර්ජින් කේබල් එක වගේම මේක ක්ලීන් කරගන්න පුළුවන් විදිහේ පොඩි බ්‍රෂ් එකකුත් ඔයාලට මේකෙදි හම්බෙනවා. ඊළඟට තියෙනවා මෙන්න මේ හෙයාර් රැප් එක. ඉතින් මේ හෙයාර් රැප් එකේ විශේෂත්වය වෙන්නේ මේක සුපර් ෆැබ්‍රික් එකකින් එන හෙයාර් රැප් එකක්. ඉතින් මේකේ වූල් ගැලවෙන්නේ, ඔයාගේ කෙස් වල රැඳෙන්නේ එහෙම මොකුත් නෑ වගේම ඔයා නිතරම කොණ්ඩේ ඩ්‍රයර් කරන කෙනෙක් නම් ඔයාලට පුළුවන් මෙන්න මේකෙන් ඔයාගේ කෙස් රැප් කරලා ඉවර වෙලා ඩ්‍රයර් එක අල්ලන්න පුළුවන්. එතකොට ඔයාගේ හිස කෙස් වලට වෙන හානිය ඔයාලට බොහෝ දුරට අඩු කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි මේ හෙයාර් රැප් එකෙන් ඔයාගේ කොණ්ඩේ ඉක්මනින්ම වේල ගන්නවා. වතුර පෙරෙන්න බලන්නේ නෑ. ඉක්මනටම මේකට කොණ්ඩෙට උරා ගන්නවා. ඉතින් මේ හෙයාර් රැප් එක මෙන්න මේ විදිහට තමයි වෙයා කරන්නේ. ඊළඟට මෙන්න මේ පැකේජ් එකට මෙන්න මේ 3 pieces ඔයාලට ෆේස් හෙයාර් රිමූව් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලගේ අත්වල, කකුල් වල අනවශ්‍ය රෝම තියෙනවා නම් ඔයාලට මේව රිමූව් කරගන්න පුළුවන් විදිහ මෙන්න මේ 3 pieces razor set එක ඔයාලට හම්බ වෙනවා. මේක හොඳ ක්වොලිටි එකකින් තියෙන එක. ඉතින් ඔයාලට මේ අයිටම්ස් හතම ඔන්න දැන් ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම WhatsApp එකට ඉක්මනින් මැසේජ් එකක් දාන්න..